Hi everyone, welcome to SUK Simple English YouTube channel. ඉංග්‍රීසි ඉගෙන ගන්න සෑම කෙනාටම අත්‍යවශ්‍ය වෙනවා නාම විශේෂණ පද සම්බන්ධව දැන ගැනීම. පළවෙනි කොටසේදී adjectives 50ක් උගන්වනවා. ඒ නිසා ඔයාට අවශ්‍ය කරන දේවල් ලියා ගන්න සූදානම් වෙන්න. Big, ලොකුයි. Small, කුඩායි. Tall, usai, short, miti, fat, mahatai. මම මේ අදාළ නාම විශේෂණ පදවල ප්‍රධාන තේරුම පමණයි දීලා තියෙන්නේ. නමුත් ඇතැම් වචනවල තේරුම් ගොඩක් තියෙනවා. thin, කෙට්ටුයි, good, හොඳයි, bad, නරකයි, clever, දක්ෂයි, weak, දුර්වලයි, old, පරණයි, new, අලුත්, old, නාකි, මහලුයි, young, තරුණයි, බාලයි, heavy, බරයි, light, සැහැල්ලුයි, cold, සීතලයි, hot, රස්නේ, beautiful, ලස්සනයි, ugly, කැතයි, long, දිගයි, short, කෙටි, useful, ප්‍රයෝජනවත්, valuable, වටිනා, important, වැදගත්, lazy, කම්මැලි, active, ක්‍රියාශීලී, fine, කදිමයි, well, සනීපයි, ill, එහෙම නැත්නම් අපි කියනවා sick, රෝගී, අසනීප, ලෙඩ, cool, සිසිල්, warm, උණුසුම්, difficult, අමාරුයි, දුෂ්කරයි, easy, පහසුයි, hard, තදයි, හයියයි, අමාරුයි, දුෂ්කරයි කියනත් මේ වචනේ පාවිච්චි කරනවා. soft, මෘදු, clean, පිරිසිදු, dirty, කිලිටි, fresh, නැවුම්, comfortable, සැප පහසුයි, expensive, මිලාදිකයි, cheap, ලාභයි, urban, නාගරික, rural, ග්‍රාමීය, interesting, රසවත්, නවකතාවක්, තෙල් නාට්‍යයක්, පොතක් පතක්, චිත්‍රපටයක්, අන්න ඒවා නැරඹීමෙන් කියවීමෙන් ලබා ගන්නා වූ රසයට තමයි කියන්නේ interesting කියලා. කෑමක් සම්බන්ධව කතා කරනකොට රසවත් කියනකොට අපි පාවිච්චි කරන්නේ tasty, thick, ඝනකම්, එහෙම නැත්නම් උකු, thin, තුනී, දියාරු. මේක කලින් අපි කතා කළා මේකේ තේරුමක් කෙට්ටුයි කියන්නත් thin පාවිච්චි කළා. sunny, හිරු එළිය සහිත, rainy, වැහිබර, වැසි සහිත. ඔන්න දැන් ඔයා adjectives 50ක් දන්නවා. මම කිව්වා වේගය වැඩි නම් වීඩියෝව නවත්තමින් ලියා ගන්න පුළුවන්. ඒ වගේම අවශ්‍ය නම් වීඩියෝව දෙතුන් වතාවක් බලන්න පුළුවන්. ඇතැම් විට මෙහෙම කියනකොට වැරදි අවබෝධයක් ඇති කරගන්න පුළුවන්. views වැඩි කරගන්න ඕන නිසා මම මෙහෙම කියනවා කියලා. ඉතින් හැමදේම වැරදි විදිහට තේරුම් ගන්න අයට ඕන දෙයක් හිතන්න පුළුවන්. නමුත් මගේ පරමාර්ථය වෙන්නේ දන්නේ නැති කෙනාට හරියට යමක් කරන තාලය කියලා දෙන එක. ඉතින් කැමති විදිහට ඔයා දන්න උපක්‍රම සියල්ල යොදලා අවසානයේ තේරුම් ගන්න ඕනේ මේ සියල්ල මතකේ තියාගන්න ඕනේ කියන එකයි. අපි ඊළඟ වීඩියෝවේදී තවත් නාම විශේෂණ පද 50ක් ගැන කතා කරමු. ඉංග්‍රීසි කතා කරන්න ඔයා මොනවද කරන්න ඕනේ? කරන්න ඕනේ එකම දෙයයි. If you want to be a fluent speaker of English, you must practice all day long every day. ඔයාට සැබවින්ම ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය නම් ඔබ කරන්න ඕනේ හැමදාමත් ඉංග්‍රීසි කතාව පුහුණු වීමයි. ඔයා මේකට එකඟ වෙනවා නම් පමණක්
මේ වීඩියෝවේ ඉතුරු ටික බලන්න. පුහුණුවකින් තොරව අපිට කිසිම කාර්යයක් හරියට කරන්න බෑ. පොඩි උදාහරණයක් ගමු. උයන්න උනත් පුහුණු වෙන්න ඕනේ. සෑම දෙයකටම පුහුණුව අත්‍යවශ්‍යයි. වෛද්‍යවරයෙකුටත් පුහුණුව අත්‍යවශ්‍යයි. එහෙමනම් ඉංග්‍රීසියෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔහු හෝ ඇය අනිවාර්යයෙන්ම ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕනේ. ඒ සඳහා Taman ඉන්න පන්තියේ සිසුන් සංඛ්‍යාව අවම වෙන තරමට අඩු වෙන තරමට Tamanට කතා කරන්න අවස්ථාව ලැබෙනවා. ශිෂ්‍ය පිරිස වැඩි වෙනකොට ඔබට කතා කරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒක ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් එකක් වෙනවද? ස්පීකින් ප්‍රැක්ටිස් ක්ලාස් එකක් බවට පත් වෙනවද? ඔබ මේකට එකඟ වෙනවද? එකඟ වෙනවා නම් ඔයා තවදුරටත් මම කියන දේට සවන් දෙන්න. එක පන්තියක ඉන්න සිසුන් සංඛ්‍යාව අඩු නම් ඔබට නියත වශයෙන්ම ගුරුවරයා සමග කතා කරන්න පුළුවන්. කණ්ඩායමේ ඉන්න අය සමග කතා කරන්න පුළුවන්. කෙටියෙන් කියතොත් පුහුණු වෙන්න අවස්ථාව තියෙනවා. පුහුණු වෙනවා නම් නියත වශයෙන්ම ඔබට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔයා මේකට එකඟ වෙනවා නම් මම පවත්වන SUK International English Academy ඉංග්‍රීසි කතා කිරීම පුහුණු වෙන්න ඔබ බලාපොරොත්තු වෙනවා නම් ටිකක් මේකට සවන් දෙන්න. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා ඔන්ලයින් ක්ලාසස් ලෙස. එක කණ්ඩායමකට බඳ උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසිකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. මීට වඩා ඉතාම සුළු මුදලකට පන්තිය පාත්වගෙන යන්න පුළුවන් 100,000 ගණනක් එක කණ්ඩායමක් තුල දාගෙන. ගුරුවරයා විදියට හැමදාමත් මම ගොඩ යනවා. ඉගෙන ගන්න කෙනා කිසිම දවසක ගොඩ යන්නේ නැහැ. ඊට වඩා හොඳයි නොමිලම වීඩියෝ නරඹන්න, පොත් කට්ටලයක් මිලදී ගන්න, දැනුම වැඩි කරගන්න. ගෙදර ඉඳන් පන්ති වලට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. ඔයා මේකට එකඟද නැද්ද? එකඟ වෙනවා නම් තවදුරටත් අපි වීඩියෝ බලමු. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා. රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳ උගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45යි. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව, සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.